සියලු දෙනාටම සුබ නත්තලක්. එහෙම නැත්නම් wish you a merry christmas. christmas අද සැප්තැම්බර් මාසේ 28 වෙනිදා. christmas christmas කියන්නේ දෙසැම්බර් මාසේ 25 වෙනිදා. එතකොට christmas christmas online business එක ඇතුලේ මම කිව්වා කොච්චර දුරට ඔයා සක්සස් වෙනවද කියන දේ තීරණයනවා මේ ෆීල්ඩ් එක ඇතුලේ ඔයා කොච්චර දුරට අප්ඩේට්ද කියන දේ මත. ක්‍රිස්මස් එකෙන් 25 වෙනිදා සමහර විට ඔයා අප්ඩේට් ඇති. ක්‍රිස්මස් එක එහෙම නැත්නම් ක්‍රිස්ටියන්ස් පීපල්ස් එහෙම නැත්නම් මෙන්න මේ ආගම අදහන කට්ටිය ලෝකේ පොපියුලේෂන් එකේ 2.1 බිලියන් පොපියුලේෂන් එකක් ඉන්නවා ක්‍රිස්තියන් වලට. එතකොට මොකද්ද මේ ක්‍රිස්තියන් එහෙම නැත්නම් මෙන්න මේ නත්තලත් එක්ක අපිට තියෙන ගේම් එක නත්තල එහෙම නැත්නම් ක්‍රිස්මස් එක ක්‍රිස්මස් එක නෝ 25 වෙනිදා. ඒ වගේම 25 වෙනිදා ක්‍රිස්මස් එක නෝ වගේම සමහර විට ඔයා දන්නවා ඇති බ්ලැක් ෆ්‍රයිඩේ කියනවා නොවැම්බර් මාසේ 25 වෙනිදා. බ්ලැක් ෆ්‍රයිඩේ එක නොවැම්බර් මාසේ 25 වෙනිදා එනවා වගේම ක්‍රිස්මස් එක ක්‍රිස්මස් එකේ ට්‍රෙන්ඩ් එක ආරම්භ කරන්න එහෙම නැත්නම් පටන් ගන්නවා ඊළඟ මාසේ ඉඳන්. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් ඔක්තෝබර් එහෙම නැත්නම් සැප්තැම්බර් අවසාන ඉඳන් එහෙම නැත්නම් ජනවාරි අවුරුද්දේ මුල වෙනකම් එහෙම නැත්නම් ඊළඟ අවුරුද්දේ ජනවාරි මුල වෙනකම් මෙන්න මේ ෆෙස්ටිවල් සීසන් එක ස්ටාර්ට් වෙනවා. ෆෙස්ටිවල් සීසන් එක ස්ටාර්ට් වෙනවායි කියලා ඇත්තටම අපි මොකද්ද කරන්න ඕන? දැන් තමයි වැඩ ටික පටන් ගන්න ඕන. ක්‍රිස්මස් එක ටාගට් කරලා මොකද්ද කරන්න ඕන වැඩ ටික අපි කතා කරමු. වැඩ ටික ගැන කතා කරන්න ඕන වගේම අද ඇනවුස් කරනවා පස්වෙනි විනව. එහෙම නැත්නම් මම දෙනවයි කිව්වොත් අනිවාර්යෙන් දෙනවා. මොකද මම කූපොන්ස් පහ අරන් තියෙනවා. කූපොන්ස් පහේ පස්වෙනි කූපොන් එක මම දෙනවා අද මේ වීඩියෝ කිවර වෙන්න කලින්. පස්වෙනිය මම ඇනවුස් කරනවා. එයාට ඒක ඕනේ නම් ගන්න පුළුවන්. ඩොලර් 119ක් වටින මෙන්න මේ කූපොන් එක. හරි. ඒකත් ඒ විදිහට මම ඇනවුස් කරනවා. ඒකත් ඒ විදිහට ඇනවුස් කරනවා වගේම ට්‍රෙන්ඩ් එක මේ සිටුවේෂන් එකේ මෙතන නම් තියෙන්නේ දැන් තමයි ට්‍රෙන්ඩ් එක පටන් ගන්න යන්නේ. ට්‍රෙන්ඩ් එක පටන් ගන්න යද්දී අපි මම අද ඔයාට ඔප්ෂන්ස් හතරක් කියනවා. කැමති ඔප්ෂන් එකක් ඇතුළේ වැඩ ටික කරගෙන යන්න පුළුවන්. පළවෙනි ඔප්ෂන් එක එහෙම නැත්නම් ඔන්න ඔය ක්‍රිස්මස් එකත් එක්ක රිලේටඩ් වෙන විදිහට කීවර්ඩ් තියෙනවා. ඒ කීවර්ඩ් එහෙම නැත්නම් පොපියුලර් වර්ඩ්ස් තියෙනවා. ඒ වර්ඩ්ස් එක්ක තමයි මම කිව්වා ඔන්ලයින් බිස්නස් එක ඇතුළේ ගොඩක් දේවල් ඩිපෙන්ඩ් වෙනවා මෙන්න මේ කීවර්ඩ් එක්ක. කීවර්ඩ් ගත්තාම මේ වගේ ලිස්ට් එකක් වට ඕන තැනක හොයාගන්න පුළුවන් Google එකේ සර්ච් කරලාට පස්සේ. මේ වගේ සර්ච් කරලාට පස්සේ මම නැත්තම් ඐඩෙන්ටිෆයි කරගන්න පුළුවන් මේ වගේ කීවර්ඩ්. කීවර්ඩ් හරි. ඔතනින් ඔය කීවර්ඩ් ටික අරගෙන ඊළඟට එන්න ඕන වෙබ්සයිට් එක. ඊළඟට එන්න ඕන වෙබ්සයිට් එක. මේ වෙබ්සයිට් එකේ නම එහෙම නැත්තම් selfpublishingtitans.com. එහෙම නැත්තම් මෙන්න මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ මේකේ තියෙනවා ප්‍රී ටූල් දෙකක්. ටෝටලි ප්‍රී යූස් කරන්න පුළුවන්. මේක පළවෙනි ටූල් එක තියෙනවා KDP රිසර්ච් ටූල්. දෙවෙනි ටූල් එක තියෙනවා එහෙම නැත්නම් Amazon keyword suggestions expand කියලා ටූල්ස් දෙකක්. එක්ස්ටෙන්ෂන් දෙකක් තියෙනවා. මම මේ එක්ස්ටෙන්ෂන් දෙක මෙන්න මේ විදිහට මම ඇඩ් කරගෙන තියෙනවා. එක්ස්ටෙන්ෂන් දෙක එහෙම නැත්නම් Chrome එක්ස්ටෙන්ෂන් දෙක ඇඩ් කරගත්තට පස්සේ ඊළඟට යන්න ඕන කොහොටද? මම එන්නේ ඔයාගේ ට්‍රෙන්ඩ් එක පටන් ගන්න දවස ඇවිල්ලා තියෙනවා. ඒ ට්‍රෙන්ඩ් එකට අපි ගිහිල්ලා මේ ට්‍රෙන්ඩ් එක ඇතුළේ අපි කොහොමද මැච් එක ගහන්න කියන දේ තමයි මම අද ඔයාලට කියන්න. ආවා Amazon එකට ආවා. Amazon එකේ ඇවිල්ලා ඔයාලට ඕන දෙයක් මේක ඇතුළේ සර්ච් කරන්න පුළුවන්. මේක ඇතුළේ මම කැමති දේ සර්ච් කරලා දින්. ඔයාලට පේනවා ඇති. එහෙම නැත්නම් මම මෙතනදී ක්‍රිස්මස් කියලා සර්ච් කරාට පස්සේ ක්‍රිස්මස් කියලා වර්ඩ් එක ගැහුවට පස්සේ මෙන්න මේකෙන් එහෙම නැත්නම් මෙන්න මේ අර ටූල් එක දාගත්තට පස්සේ ඔයාලට පෙන්නනවා මේකේ ඔයා මොනාද මේකේ ට්‍රෙන්ඩින් වෙන කැටගරිස්. එහෙම නැත්නම් මොනාද මේකේ ට්‍රෙන්ඩින් වෙන කීවර්ඩ්ස්. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට ඕන තරම් අපිට කීවර්ඩ්ස් හොයාගන්න පුළුවන්. කීවර්ඩ්ස් මේ කීවර්ඩ් එකක් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. අපි කියමු එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මේ විදිහට තියෙනවා. මම මේ කීවර්ඩ් එක එකත් එක්ක එහෙම නැත්නම් මම ඉස්සෙල්ලා කිව්වා මේ වගේ ප්‍රේසස් තියෙනවා. ප්‍රේසස් මම මේ ප්‍රේසස් එක මම මෙතනින් කොපි කරගන්නවා. මේ ප්‍රේසස් එක ගැන මම Amazon එකේ සර්ච් කරනවා. ප්‍රේසස් එක සර්ච් කරලාට පස්සේ එහෙම නැත්නම් මේ විදිහට සර්ච් කරලාට පස්සේ ඔයාලට පේනවා ඇති ඔටෝමැටිකලි එහෙම නැත්නම් මේකේ සජෙස්ට් වෙනවා මේ වෙද්දි මේකේ ට්‍රෙන්ඩ් වෙන්න මොනවාද. ඔයාලට පේනවා ඇති ජේසස් ටී-ෂර්ට් එහෙම නැත්නම් තව ටිකක් කළා ඇද්දි මේක ඔටෝමැටිකලි ලෝඩ් වෙනවා. ඔටෝමැටිකලි ලෝඩ් වෙනවත් එක්කන් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේ කීවර්ඩ් මේ ටූල් දෙක දාගත්තට පස්සේ එහෙම නැත්නම් මෙන්න මේ ටූල් එකත් එක්කන්
ඔටෝමැටිකලි මෙතනදි සජෙස් වෙනවා. සජෙස් වෙනවයි කියන්නේ අපිට ඩෙන්ටිෆයි කරගන්න පුළුවන් මේකේ තියෙන කීවර්ඩ්ස්. කීවර්ඩ් එකක් යද්දි මම මේක ඇතුලේ එහෙම නැත්තම් මම මේ එක්ස්ටෙන්ෂන් දෙක දාගෙන මම සර්ච් කරනවා ජේසස් කලරින් බුක්. ඒයි මම සර්ච් කරේ. එන්නේ ක්‍රිස්මස් කියන මෙන්න මේ ෆෙස්ටිවල් එක. ෆෙස්ටිවල් එකේ මේ වෙද්දී ට්‍රෙන්ඩ් එක ස්ටාර්ට් වෙලා තිනවා. ට්‍රෙන්ඩ් එකට අපි පේස් කරන්න ඇද්දි. මම ඊට පස්සේ සර්ච් කරේ ජේසස් කලරින් බුක්. ජේසස් කලරින් බුක් කියලා සර්ච් කරලා පස්සේ ඔයාලට ගිහිල්ලා ඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වෙයි. දැන් ට්‍රෙන්ඩ් එක. දැන් ට්‍රෙන්ඩ් එක එන්න පටන් ගත්තා. මම අර ටූල් දෙක දාගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේව පබ්ලිෂ් කරපු ඩේට් ටික. කවද්ද පබ්ලිෂ් කරේ? සැප්තැම්බර් 15 වෙනිදා මේක පබ්ලිෂ් කරලා තියෙන්නේ. සැප්තැම්බර් 15 වෙනිදා පබ්ලිෂ් කරලා මේ වෙද්දී රිව්ස් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට පේනවා ඇති මේකේ පබ්ලිෂ් කරපු ඩේට් එක හැමදේම මේක ඇතුලේ ඔයාලට ඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. ඒ වගේ ඕන තරම් ඔයාලට නිෂ් හොයා ගන්න පුළුවන්. මම ගිහිල්ලා සර්ච් කරලා පස්සේ එහෙම නැත්තම් ක්‍රිස්මස් ප්ලෑන කියලා මේ Amazon එක ඇතුලේ ඔයාලට ඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. මෙන්න මේ ක්‍රිස්මස් ප්ලෑනර්ස් මේ විදිහට ඔයාලට පේනවා ඇති අගෝස්තු 26 වෙනිදා තමයි මේක මේ විදිහට පබ්ලිෂ් කරලා තියෙන්නේ. අලුත් ඒවාත් තියෙනවා, පරණ ඒවාත් තියෙනවා. අලුත් ඒවා පරණ ඒවා ඩෙන්ටිෆයි කරගත්තා, ඔපෂනිටි ඩෙන්ටිෆයි කරගත්තා. සැප්තැම්බර් 19 මේක ලිස්ට් කරලා තියෙනවා. මේ විදිහට ඩෙන්ටිෆයි කරගෙන ඊළඟට මොකද කරන්න ඕන? ඊළඟට කරන්න ඕන ඔයා ඩෙන්ටිෆයි කරගත්තා නම් ඔයාත් ගිහිල්ලා ඔයාට තියෙනවා නම් මේ සීසන් එක ඇතුලේ ඔපෂනිටියක් සේල් කරන්න. දැන් ඉතින් ඔයාට පුළුවන් මේක ඇතුලේ සෙලින් බිස්නස් එක කරන්න. සෙලින් Amazon එකේ ඔප්ෂන්ස් Amazon එකේ ඔප්ෂන් එකක් තියෙනවා මේ වෙද්දී ඔයා සමහර විට දන්නවා. එහෙම නැත්නම් KDP Amazon එක අපිට බුක් එකක් පබ්ලිෂ් කරන්න පුළුවන්. KDP එක හරහා අපිට Amazon එකේ FB එක හරහා අපිට ප්‍රොඩක්ට් එකක් සේල් කරන්න පුළුවන්. Amazon FB එක ගැන මම කතා කරලා නැති නිසා මෙතනදී මම තෝරගන්නවා Amazon එකේ බුක් එකක් පබ්ලිෂ් කරන්න. ඇයි මම බුක් එකක් පබ්ලිෂ් කරන්නේ? මේ වෙද්දී ක්‍රිස්මස් කියන කැටගරිය ඇතුලේ ට්‍රෙන්ඩ් වෙනවා. සක්සස් වෙන්න ඕන නම් ට්‍රෙන්ඩ් එක ඩෙන්ටිෆයි කරගන්න ඕනේ. ට්‍රෙන්ඩ් එක ඩෙන්ටිෆයි කරගත්තා මොකද Amazon KDP එකේ මම හිතනවා බුක් එකක් පබ්ලිෂ් කරන්න දන්නවා ඇති. මම හදාගත්ත මේක පබ්ලිෂ් කරන්න ඔයාලට ඔප්ෂන්ස් තියෙනවා. එහෙම නැත්නම් මේ විදිහට කලරින් බුක් එකක් ඔයාලට පබ්ලිෂ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මේ වගේ ජර්නල් එකක් පබ්ලිෂ් කරන්න පුළුවන්. මම හදාගත්ත ජර්නල් එකක්, මම හදාගත්ත කලරින් බුක් එකක් කැමති ඔප්ෂන් එකක් ඇතුලේ ඔයාලට පබ්ලිෂ් කරන්න පුළුවන්. මම මෙතනදී මගේ ජර්නල් එක එහෙම නැත්නම් මෙන්න මේ විදිහට මම මේක ඇතුලේ පබ්ලිෂ් කරනවා ක්‍රිස්මස් ප්ලෑන් එකක්. ඇයි මොකද සීසන් එක නිසා. ක්‍රිස්මස් ප්ලෑන KDP එහෙම නැත්නම් KDP එකේ බුක් එකක් පබ්ලිෂ් කරන ප්‍රොසෙස් එක දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් ගිහිල්ලා රිෆර් කරන්න SL online bro එකේ. එහෙම නැත්නම් SL online bro academy එකේ මම කියලා දීලා තියෙනවා A to Z කොහොමද KDP එකේ වැඩ කරන්නේ. හරි මම ගියා, මම අතනින් හදාගත්තා. එහෙම නැත්නම් මම මේ විදිහට Canva එකට ගිහිල්ලා මේකේ cover page එක හදාගත්තා. cover page එක හදාගත්තා. ඒ වගේම book එක හදාගත්තා නම් මම මෙන්න මේ විදිහට මගේ book එක publish කරලා තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට තියෙනවා. මම හිතනවා ඔයා දන්නව ඇති Amazon KDP එකේ වැඩ කරන්න. දන්නේ නැත්නම් comment කරන්න, නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් channel එකේ available. ඒ වගේ මෙන්න මේ විදිහට මම price එකක් set කරනවා. ඔයාලට කැමති price එකක් මම කිව්ව set කරන්න පුළුවන්. මම මේකේ මගේ price එක විදිහට, එහෙම නැත්නම් මේකේ මගේ price එක විදිහට 5.25ක් විතර සෙට් කරනවා. 5.25ක් සෙට් කළා. ඔයාලා පේනවා ඇති ඒක මදි වගේ හිතෙනවා නම් අපිට පුළුවන් 6.25ක් විතර සෙට් කරන්න. 6.25ක් විතර සෙට් කරලා පස්සේ ඔයාලා මුකුත් කරන්න නැහැ. මෙතනින් එහෙම නැත්නම් පබ්ලිෂ් වෝ පේ බැක් කියන ඔප්ෂන් එක ඇතුලේ ඔයාලා පබ්ලිෂ් කරන්න පුළුවන්. ප්‍රොසෙස් එක. හරි. KDP එකේ අපි පබ්ලිෂ් කරා. Amazon එකේ අපි බුක් එක පබ්ලිෂ් කරා. ඔයා මොන බුක් එකද පබ්ලිෂ් කරන්න කියලා ඔයාලට තීරණය කරන්න පුළුවන්. හරි. Amazon එකේ බුක් එක පබ්ලිෂ් කරනවා වගේම ඊළඟ සීසන් එක, එහෙම නැත්නම් මේ සීසන් එකේ ෆෙස්ටිවල් සීසන් එකක් නිසා, ෆෙස්ටිවල් සීසන් එකක් නිසා අපිට ඊළඟ ඔප්ෂන් එක ඇතුළේ අපිට යූස් කරන්න පුළුවන් රෙඩ් බබල් එක. රෙඩ් බබල් එකේ ඔයා ගිහිල්ලා බලන්න. රෙඩ් බබල් එකේ ඕනේ නම් සර්ච් කරලා බලන්න ක්‍රිස්මස් ඩිසයින් සර්ච් කරලා බලන්න ඊළඟ ට්‍රෙන්ඩින් වෙන කීවර්ඩ් එක. ට්‍රෙන්ඩ් එක පටන් ගත්ත කීවනේ ඒක තමයි ඇත්තම. කීවර්ඩ් එක ක්‍රිස්මස්. ක්‍රිස්මස් එක ඇතුලේ අපිට දැන් මේ ටයිම් එක තමයි හොඳම ටයිම් එක ඩිසයින් කරනවා නම් රිලේටඩ් වෙන විදිහට ක්‍රිස්මස් එකට. යන්න රෙඩ් බබල් එකට. රෙඩ් බබල් එකේ සර්ච් කරලා බලන්න ක්‍රිස්මස් වලට රිලේටඩ් වෙන විදිහට ඕන තරම් ටී-ෂර්ට් මේ වෙද්දී අප්ලෝඩ් එහෙම නැත්නම් අප්ඩේට් එහෙම නැත්නම් අප්ලෝඩ් කරලා තියෙනවා. මේ වෙද්දී ඩිසයින් කරලා තියෙනවා. ඩිසයින් කරන්න. ඔයත් අද ඉඳන් රිලේටඩ් වෙන විදිහට ඩිසයින් කරන්න ක්‍රිස්මස් එකට. මොකද බ්ලැක් ෆ්‍රයිඩේ එක ඒ වගේම ක්‍රිස්මස් එක දෙකම ඔන්ලයින් බිස්නස් එක ඇතුළේ ගොඩක් වටින දවස් දෙකක්. ඒක තමයි ඇත්තම කතාව. ගොඩක් වටින දවස් දෙකක් වගේම මේ සීසන් එක අපිට සේල්ස් ලොකු ප්‍රමාණයක් මේක ඇතුළේ ගන්න පුළුවන්. ලොකු ප්‍රමාණයක් මේක ඇතුළේ රෙඩ් බබල් එකට ගියා. රෙඩ් බබල් එකේ account එකක් හදාගත්තා. account එකක් හදාගෙන අපිට පුළුවන් රෙඩ් බබල් එක ඇතුළේ සේල් කරන්න. මේ දින මම රෙඩ් බබල් එක ඇතුළේ මේ ක්‍රිස්මස් වලට related වෙන විදිහට හදපු
ටීෂර්ට් එක එහෙම නැත්නම් ඩිසයින් එක ඒ ඩිසයින් එක මම අප්ලෝඩ් කරා මෙරි ක්‍රිස්මස් හැපි නිව් ඉයර් දෙකටම එකක් මම අප්ලෝඩ් කරා තවත් අප්ලෝඩ් කරන්න ඕන මොකද සීසන් එකේනේ මමත් අප්ලෝඩ් කරන ඔයාලා වගේම මෙන්න මේ විදිහට සීසන් එක ආවට පස්සේ මගේ ඩිසයින් එක මම කරගත්තා ඩිසයින් එක කරගත්තාට පස්සේ ඩිසයිනින් ප්‍රොසෙස් එක ඇතුලේ ඔයාලට යූස් කරන්න පුළුවන් කැන්වා එක ඕන තරම් ඩිසයින් තියෙනවා ගිහින් සර්ච් කරලා බලන්න සර්ච් කරලා බලපුවම පස්සේ එහෙම නැත්තම් මේ පේනවා ඇති ක්‍රිස්මස් කියලා සර්ච් කරාට පස්සේ ඕන තරම් මේක ඩිසයින්ස් එනවා මේ ඩිසයින්ස් පොඩ්ඩක් එඩිට් කළා මෙතනදී ඇතුලෙන් එහෙම නැත්තම් මේක ඇතුලේ ඩවුන්ලෝඩ් කරගෙන ටෝටලි ප්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් යූස් කරන්න මම මගේ ඩිසයින් එක මේ විදිහට කරගත්තා ඩිසයින් එක මේ විදිහට කරගන්නවා වගේම ඔයාලට පේනවා ඇති මේ ඩිසයින් එක කළා මට පුළුවන් මෙන්න මෙතන සේව් වර්ක් කියන ඔප්ෂන් එක ඇතුලේ මට සේව් කරන්න පළවෙනි ඔප්ෂන් එක ඇතුලේ මම ඩිසයින් එකක් අප්ලෝඩ් එහෙම නැත්තම් මම පොතක් දැම්මා Amazon එකට දෙවෙනි ඔප්ෂන් එක ඇතුලේ මම රෙඩ් බබල් එකට මගේ ඩිසයින් එකක් අප්ලෝඩ් කරා තුන්වෙනි ඔප්ෂන් එක ඇතුලේ කවුරු හරි මේ වෙද්දි ඩ්‍රොප් ෂිපින් බිස්නස් එක හෝ eBay seller කෙනෙක් විදිහට වැඩ කරනවා නම් මේ දවස්වල මොනවාද මේ දවස්වල මේ වෙද්දි ඔයාගේ ලිස්ටින් එකට ඇඩ් කරන්න ඕන අයිටම් මොනවාද අයිටම් තමයි රිලේටඩ් වෙන විදිහට ක්‍රිස්මස් එකට ලොකු සේල් එකක් ඒවි එක්ස්පීරියන්ස් එකත් එක්කන් කියන්නේ ඔයා දැන් අද ඉඳන් එහෙම නැත්තම් මේ මෙන්න මේ මාස දෙක තුන ඇතුලේ මොකද සීසනල් බිස්නස් එකක් මෙතන තියෙන්නේ මේ සීසනල් බිස්නස් එක ඇතුලේ Amazon එහෙම නැත්තම් eBay seller කෙනෙක් නම් ඔයා eBay selling ලස්සන සබ්ජෙක්ට් එක eBay selling ඇතුලේ අද ඔයා මොකද කරන්න ඕන ඔයා eBay එකට ඔයාලා ලිස්ටින් ටික දාන්න ඕන රිලේටඩ් වෙන එහෙම නැත්නම් අපි කියමු ක්‍රිස්මස් ඕනමන්ට්ස් එහෙම නැත්නම් මේවා ක්‍රිස්මස් වලට රිලේටඩ් වෙන gift එකක් එහෙම නැත්නම් ක්‍රිස්මස් වලට රිලේටඩ් වෙන තවත් මොන හරි දෙයක් ලිස්ටින් ටික දාන්න මොකද මේ ටයිම් එකේ එහෙම නැත්නම් මේ ෆෙස්ටිවල් සීසන් එක ඇතුලේ මම කිව්වා මොකද ක්‍රිස්මස් එකට එහෙම නැත්නම් මේ වෙද්දී පොපියුලේෂන් එක 2.1 බිලියන් ඔඩියන්ස් එක ඒ ඔඩියන්ස් එකේ ලොකු ප්‍රයෝජන ඔයා හිතන්නේපා 2.1 බිලියන් කියන පොඩි ගාණක් කියලා මොකද ලංකාවේ ඉන්නේ මිලියන 20යි මම කියන්නේ බිලියන 2.1යි ගන්න. එහෙම නැත්නම් එකක් ගන්න. මොකද ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් යුරෝපියන්ස් වගේම එහෙම නැත්නම් ඇමරිකන් වල පොස්චර පොපියුලේෂන් එක එහෙම නැත්නම් 70%ක් USA වල ක්‍රිස්මස්. එතකොට earning potential කොච්චරද? Identify කරගන්න opportunity. Identify කරගත්තොත් ඔයා win කරාවේ. හරි. සමහර විට ඔයා මට මෙතන comment එකක් දායි. මම eBay selling කරන්න දන්නේ නැහැ. එහෙම නැත්නම් සමහර විට ඔයා comment එකක් දාවි. රෙඩ් බබල් එකේ ඩිසයිනින් ප්‍රොසෙස් එක එහෙම නැත්නම් රෙඩ් බබල් එකේ අප්ලෝඩ් කරන ප්‍රොසෙස් එක දන්නේ නැහැ. ඒ වගේම සමහර විට කමෙන්ට් එකක් දායි. මම දන්නේ නැහැ KDP එකේ වැඩ කරන විදිය. ඒකට තමයි මම කිව්වේ. යන්න. මොකද SL online bro ගේ ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ ප්‍රොසෙස් එකේ තමයි ඔයාලා වරන් යන්නේ. ගොඩක් දේවල් මම මේක ඇතුළේ කතා කරලා තියෙනවා. ගිහිල්ලා බලන්න. channel එකේ ලොකු videos ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම මම A to Z කතා කරලා තියෙනවා. ඒ විතරක්ද? එහෙම නැත්නම් ඔයා මෙතනින් නවතින්න ඕනද? නැහැ. මේ පටන් ගැනීම විතරයි. ඊට පස්සේ ඔයා මොනවද කරන්න ඕන? ඒ ගැන කතා කරන්න ඉස්සරින් ස්පෙෂලි මතක් කරන්න ඕන. මේක ටයිම් එකක් කරගන්න බිස්නස් එක ඇතුළේ සක්සස් වෙන්න. eBay selling එහෙම දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මෙතන drop shipping master course එක ඇතුළේ A to Z day ගැන කතා කරලා තියෙනවා. eBay එක ඇතුළේ වගේම drop shipping business එක කරන විදිය කොහොමද හරියට කරන්න කියන දේ step by step 100%ක් practically 100%ක් ප්‍රායෝගිකව කතා කරලා තියෙන මෙන්න මේ drop shipping master course එක ඇතුළේ. ඒ වගේම ඔන්ලයින් බිස්නස් එකක ඇතුළේ සක්සස් වෙන්න ඕන කෙනෙක් ඉන්නවා නම් SL online bro recommendation එකක් වගේම SL online bro ම කන්ඩක් කරන මාස්ටර් කෝසස් හතක් මේ වෙදී ලොන්ච් කරලා තියෙනවා. මෙන්න මේ මාස්ටර් කෝසස් කැමති කෙනෙක් ඉන්නවා නම් මොකද SL online bro ගේ පළවෙනි recommendation එක YouTube එක. දෙවෙනි recommendation එක selling. selling business එකෙන් ප්‍රයෝජනයක් ගන්න ඕන විදිහ තමයි මම අද කියන්නේ. ඒ වගේම මගේ තුන්වෙනි recommendation එක affiliate marketing. affiliate marketing වල segment එකක් social media. social media තියෙනවා නම් මේ time එකේ ඔයාලට මාරම ලේසි Christmas වලට related වෙන product sale කරන්න ඔයාගේ Instagram account එක හරහා. හැබැයි Instagram account එක මේ වෙද්දී ඔයාලට තියෙනවනේ. Twitter account එක හරහා sale කරන්න ලේසි Twitter account එකක් මේ වෙද්දී related වෙන විදිහට ඔයාලට තියෙනවනේ build up කරලා තියෙනවනේ. නැත්තම් ඉතින් කරන්න දෙයක් නැහැ. ඔයාට YouTube channel එකක් review gift item review කරලා ඕනේ නම් channel එකක් කරන්න. within one month ඔයා success පිළිගත්තත් නැතත් ඒ වගේම ෆ්‍රීලාන්ස් බිස්නස් එක five upwork වල වැඩ කරන විදිය මේ දවස්වල ඊළඟට තියෙන opportunity මම කතා කරන්නම් five upwork වල වැඩ කරන දන්න කෙනෙක් නම් ඊළඟට ඔයාලට opportunity එකක් එහෙම නැත්නම් වැඩ කරන්න මේ network වල ගිහිලා සල්ලි හොයන්න ඕනේ නම් ෆ්‍රීලාන්ස් බිස්නස් එක හදා ගන්න විදිය ඒ වගේම graphic designing කියන skill එක develop කරගන්න මොකද ඒව ඇතුලේ සල්ලිම තමයි හොයන්න තියෙන්නේ සල්ලිය අන්ලිමිටඩ් වන්න පුළුවන් මේ ඩිසයින් ස්කිල් මත. ඒ වගේම WordPress තමන්ගේ කියලා වෙබ්සයිට් එක මේ වෙද්දී ඔය හදන්න දන්නවනම් තමන්ගේ වෙබ්සයිට් එක කරා මේ වෙලාවේදී ඔයාලට ලොන්ච් කරන්න පුළුවන්.
ඔයාගේ මර්චන්ට් එක මොකද සීසන් එක ඉන්නේ මාස 3ක් තියෙනවා සීසන් එක ඒ මාස 3 ඇතුලේ මාරම සල්ලියක් වට හොයන්න පුළුවන් ඒක තමයි ඇත්ත කතාව දැනගෙන ඉන්න ඕන හැබැයි ඉතින් WordPress එක ඇතුලේ මර්චන්ට් එකක් හදන්න WordPress එක ඇතුලේ වෙබ්සයිට් එක මේන්ටේන් කරන්න දැනගෙන ඉන්න ඕන මේකේ කතා කරලා තියෙන මේ ටික ඒ වගේම තමයි ක්‍රිප්ටෝ කරන්සි වල පාට් එකක් NFT A to Z කොහොමද කරන්න කියන්නේ මෙතන තියෙනවා මේ මාස්ටර් කෝසස් 7 එකේ ලින්ක් එක මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා පොඩක් ගිහිල්ලා බලන්න කැමති නම් ඔයාලට පුළුවන් ඇවිල්ලා join වෙන්න join වෙන ඕනම කෙනෙකුට join වෙන වෙලාවෙම මගේ WhatsApp number එක නෝ ඕන වෙලාවක මාව contact කරගන්න ඒ වගේම life time support එක මම ඔයාලට දෙනවා ඒ වගේම මම guarantee එකක් දෙනවා එන field එක මොක වුණත් මම ඔයාලා success කරනවා condition එකක් දෙනවා හැබැයි වැඩ කරන්න ඕන ඔයා මේ master course එකක් join වෙලා නිදාගත්තොත් සල්ලි හොයන්න බෑ හැබැයි ඔයා වැඩ කරන්න ලැහැත්ති නම් මම ඔයාලා සල්ලි හොයන තැනට ගේනවා කවදාවත් කවුරුත් මේ guarantee දෙන්නේ නැහැ හැබැයි SL online bro දෙනවා මොකද මේ field එක ඇතුලේ සල්ලි හොයන්න පුළුවන් මොකද ඒක හොඳටම දන්නවා මේ ෆීල්ඩ් එක ඇතුළේ ඉන්න කෙනෙක් විදියට කැමති නම් ඔයාලට අවිල්ල මේ මාස්ටර් කෝසස් එකෙන් ජොයින් වෙන්න පුළුවන් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක විශ්වාසලි ඒක මම ඒ විදිහට මතක් කරන ගමන් වෙන මොකුත් ඕනේ නැහැ ලොකු දේවල් ඕනේ නැහැ ඔය හැමදිනෙතරම තියනවානේ වගේ Facebook එක නිකන් සර්ච් කරලා බලන්න ක්‍රිස්මස් කියලා ලංකාවේ වගේම එළියෙත් ඕන තරම් මම මේක රීෆ්‍රෙෂ් කරලා පෙන්නන්නම් තවත් ඇති මම නිකන් මේ සර්ච් කරේ සර්ච් කරලා බලන්න මේ වෙද්දි ඉස්ටෝ මේ වෙද්දින් කීයක් කරලා තියෙනවද පැය 4කට කලින් මම දන්නේ පැය 4කට කලින් ක්‍රිස්මස් වලට රිලේටඩ් වෙන විදිහට මේ වෙද්දි ක්‍රිස්මස් කේක් එකක් වෙන්න පුළුවන් ඔයා ඔයා හිතන්නපා මේ වෙද්දින් ඔයා සමහර විට ඉන්න කන්ට්‍රි එක මම දන්නේ ලංකාවේ වෙන්න පුළුවන් ලංකාවෙන් එළිය වෙන්න පුළුවන් සර්ච් කරලා බලන්න යූස් කරන්න Facebook එක Facebook එකේ ක්‍රිස්මස් කියලා ගැහුවොත් මේ වෙද්දින් ඕන තරම් ආයිටම්ස් මේ වෙද්දින් එහෙම නැත්නම් ඕනමර්ස් එහෙම නැත්නම් gift item මේ වෙද්දින් වැඩ පටන් අරන් තියෙනවා ලංකාවේ කට්ටියත් වැඩ පටන් අරන් තියෙනවා මේත් මං හිතන්නේ ලංකාවේ කෙනෙක් වෙන්න ඕන ගිහිල්ලා බලන්න ගිහිල්ලා බලපුවම පස්සේ ඔයාලා ඩයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් මේ ඔපෂන්ටි යූස් කරන්න ඔයගෙ එහෙම නැත්නම් අපි කියනවා අර self employment එහෙම නැත්නම් තමන්ගේ කියලා එහෙම නැත්නම් මොන හරි පොඩි බිස්නස් එකක් කරන ඔයාලට පේනවා ඇති මේ වෙද්දින් ක්‍රිස්මස් ට්‍රී මේ වෙද්දින් සේල් වෙන්න පටන් අරන් තියෙනවා මේ වෙද්දින් ආයිටම් සේල් වෙන්න පටන් අරන් ඉවරයි වැඩ කරනවද නැද්ද කියන දේ ඔයා ගතේ තියෙන්නේ වැඩ කරොත් ඔයාට පුළුවන් ගිහිල්ලා මම නිකන් මේ සර්ච් කරලා බැලුවේ වැඩ කරොත් ඔයාට අනිවාර්යෙන් සක්සස් වෙන්න පුළුවන් යූස් කරන්න ඔයාගේ Facebook එක ඔයාගේ ක්‍රිස්මස් වලට රිලේටඩ් වෙන බිස්නස් එක ස්ටාර්ට් කරන්න ඒ විතරක් නෙමෙයි මම කිව්වා ඔයා ඔයා දන්නවනම් මේ වෙද්දි ඔහා ගිහිල්ලා සර්ච් කරලා බලන්න 5 එකේ ක්‍රිස්මස් කාඩ් තියෙන සර්විස් 511යි ඩිසයින කෙනෙක් නම් ඇවිල්ලා ක්‍රිස්මස් කාඩ් මේ සීසන් එකේ මාරම ඉල්ලුමක් තියෙනවා ක්‍රිස්මස් කාඩ් වලට සර්ච් කර බලන්න ඒ විතරක් නෙමෙයි ක්‍රිස්මස් කාඩ් වගේම නිකමට ගිහලා සර්ච් කරලා බලන්න ක්‍රිස්මස් ටී-ෂර්ට් ඩිසයිනර්ස්ලා කොච්චර ලොකු ඉල්ලුමක් තියෙනවා මේ ටයිම් එකේ තමයි මෙන්න මේ සර්විස් වලට ට්‍රෙන්ඩ් එක එහෙම නැත්නම් ඩිමාන්ඩ් එක තියෙන්නේ මේ වෙලාවේදී ඔයා තාමත් ඔයා 5 එහෙම බැස්ස නැත්නම් බහැලා බලන්න 5 එකට බහැලා ගිග් ටික දාලා තියන්න ශනිකව මේ ටයිම් එකේදී ඕඩර්ස් ටික එවි මොකද ඔයා හරියට දාලා බලන්න මොකද මේ සීසන් එකේදී ඩිසයිනර්ස්ලට ලොකු වැඩ ප්‍රමාණයක් තියෙනවා. මොකද ටී-ෂර්ට් ඩිසයින් කරන්න, එහෙම නැත්නම් කාඩ් ඩිසයින් කරන්න. ඔයා ඉතින් මේ වට වැඩ බහැලා ඉන්න ඕන, වැඩේට බහැලා ඉන්න ඕන. සීසන් එක පටන් ගන්න කලින් මම කිව්වේ. ඒ වගේම ඔයාට සමහර විට මේ ඩිසයිනින් ප්‍රොසෙස් එකක් හෝ වේවා. අපි ගේමු රෙඩ් බබල් එකට ටී-ෂර්ට් එකක් ඩිසයින් කරන ප්‍රොසෙස් එක සමහර විට ඔයාට අමාරු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට Amazon එකේ ප්‍රොඩක්ට් එකක් පබ්ලිෂ් කරන එක, එහෙම නැත්නම් බුක් එකක් ඩෙවලොප් කරගන්න අමාරු වෙන්න පුළුවන්. ඔයාට විසඳුම් තියෙනවා. විසඳු මෙහෙම නැත්තම් මම නිකන් ක්‍රියේටිව් ෆැබ්‍රික් එකේ ගිහිල්ලා ගහලා බලුවා ක්‍රිස්මස් වලට නිකන් ක්‍රිස්මස් කියලා සර්ච් කරලා බලුවා ක්‍රිස්මස් වලට රිලේටඩ් වෙන විදිහට ටී-ෂර්ට්ද එහෙම නැත්තම් මේකට තියෙන KDP ඉන්ටීරියර්ස්ද ඕන තරම් මේක අවේලබල් ඔයාලා ගිහිල්ලා බලන්න පුළුවන් ඔයාලට පේන ඇති ක්‍රාෆ්ට් එහෙම නැත්තම් ටී-ෂර්ට්ස් ඩිසයිනින් ඒ වගේම KDP ඉන්ටීරියර්ස් 1013ක් තියෙනවා ගිහිල්ලා සර්ච් කරලා බලන්න පුළුවන් ක්‍රිස්මස් වලට රිලේටඩ් වෙන විදිහට පොඩි ගාණක් ගෙවන්න වෙනවා ඉතින් කරන්න දෙයක් නැහැ පොඩි ගාණක් ගෙවුවා අපිට මේක ඉන්න එහෙම නැත්තම් මේ වගේ ඉන්වෙස්ට්මන්ට් කරාට කිසි ගැටලුවක් නැහැ. ලයිෆ් ටයිම් අපිට ඉන්කම් නේ. ලයිෆ් ටයිම් අපිට මේක ඇතුළේ ඉන්කම් එක ජෙනරේට් වෙනවා නේ. අපි KDP එකට පොතක් දැම්මොත් ඒක ලයිෆ් ටයිම් ජීවිත කාලෙම අපිට සේල් වෙන එකේ රොයල්ටි එක එනවා. ඒ වගේම අපි එහෙම නැත්නම් රෙඩ් බබල් එකේ අපි පබ්ලිෂ් කරන බුක් එහෙම නැත්නම් මෙන්න මේ ඩිසයින් එක සේල් වෙන ප්‍රමාණයකට අපිට රොයල්ටි එනවා නේ. ඒක තමයි අපි කරගන්න ඕනේ. ජීවිත කාලෙම අපිට ඉන්කම්. අපි වැඩ කරේ නැතත් අපිට ඉන්කම්. තීරණය වාගත. වැඩ කරොත් ඔයා වින් කරයි. වැඩ නොකළොත් ඔයා ඔය විදිහටම ඉඳි. SL online bro විදිහට හැමදාම අනිවාර්යෙන් කියන දේ මම කරනවා. ඒ වගේම මම කිව්වා පෝත් දින එහෙම නැත්තම් පස් වෙනිය ඉන්නේ අපිට පෝත් නැමේ 5th විනව ඉන්නේ. පස් වෙනි විනව
බලමු තෝරලා මේක තමයි වීඩියෝ එක මේකට තමයි මම කමෙන්ට් එකක් දාන්න කිව්වේ කමෙන්ට් එකක් දාන්න කිව්වා වගේ මෙන්න මේ වීඩියෝ එක ෂෙයා කියන ඔප්ෂන් එක ඇතුලේ මම මේක ලින්ක් එක ගන්නවා ලින්ක් එක ගත්තා වෙනද වගේම මෙන්න මේ කමෙන්ට් ෆිගර් එකට දැම්මා කමෙන්ට් එක මම දන්නේ කවුද අද විනව කියන දේ අද වින එහෙම නැත්නම් මේ ඉතින් කමෙන්ට් 186ක් මේක රෑන්ඩම්ලි අරන් තියන 186න් කවුද වින කියලා මම බලමු කොහොම නමුත් මම වින් කරලා තියනවා ලොකු කමෙන්ට් එකක් තියනවා කමෙන්ට් එක මොකද්ද කියන දේ බලන්න පුළුවන් ඒ වගේම කමෙන්ට් එක වගේම මෙයා මේ විදිහට කමෙන්ට් එකක් දාලා දෙනම් මෙයා හොඳට මතක තියාගන්න මේ වෙද්දී මම 5 දිනකට දුන්නා 5 දිනකුගෙන් තාමත් එහෙම නැත්නම් මෙයාත් එක්කන් 3 දෙනෙක් ඉන්නවා තාම මට ඊමේල් එකකින් මාව කන්ටැක්ට් කරලා නැහැ මෙයාත් මේ සතිය දෙනවා මේ සතිය ඉවරෙද්දී ආය නැවත සමහර විට මේ 3 දෙනාටම ආය ගන්න බැරි වෙයි මොකද මම වෙන 3 දෙනෙකුට මේ gift එක දෙනවා මොකද මම coupon එක මේක එහෙම නැත්නම් අවුරුද්දකට අරන් ඉවරයි අවුරුද්දේ මේ දවස් ගණන් තමයි යන්නේ coupons 5ක් කරන් තියෙනවා coupons 5ෙන් පස්සෙන coupon එකේ අද win කරේ මෙයා මෙයා මාව contact කරන්න email එක through මොකද මගේ email එක මගේ channel එකේ තියෙනවා about section එක මගේ තියෙනවා ඒ email එක through මාව contact කරොත් ඔයාට ඔයාගේ screenshot එකත් එක්ක ඔයාගේ channel එකේ screenshot එකත් එක්ක මගේ channel name එක මේක channel name එකේ screenshot එකත් එක්ක share එහෙම නැත්නම් contact කරොත් මම ඔයාට ඔයාට මේ ඔයාගේ gift එක ෂණිකව email එක through ඒක ඔයාට ලැබෙන්න සලස්සනවා තීරණය ඔයාගතේ බඩ කරනවද නැද්ද කියන දේ. ඒ වගේම ස්පෙෂල් මතක් කරනවා. තේරුණ නැති මොන හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න. අනිවාර්යයෙන් මම ඔයාලට කියලා දෙනවා. මම කිව්වේ ගයිඩ්ලයින් එකක් විතරයි, අවුට්ලයින් එකක් විතරයි ට්‍රෙන්ඩ් එක පටන් ගන්න තියෙනවා. මේ ට්‍රෙන්ඩ් එක ඇතුළේ ගේම් එක ගහගන්න කියලා තමයි මම කිව්වේ. ගේම් එක ගහගන්න නොගහන්න එක ඔයා ගතේ තියෙන්නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් ආරාධනා කරනවා. SL online bro එකක්. ඉස්සරහට ගමනක් යන්න ඕනේ කියලා හිතනවා නම් ඔයාලට අවස්ථාවක් තියෙනවා. මෙන්න මේ මාස්ටර් කෝසස් එකෙන් join වෙන්න. මේ වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වල link එක කැමති නම් ඔයාලට අවිල්ල අද join වෙන්න පුළුවන්. ඒකත් special මතක් කරන ගමන් ඒ වගේ මම මෙතනදී කියනවා එක එහෙම නැත්නම් කියනවා එක pro version එක ඕන කෙනෙක් දන්නවා. කියනවා එක pro version එක totally free use කරන්න පුළුවන් link එක තියෙන freelance master course එක හරහා විතරයි. කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ link එකත් ඔයාලට ගන්න පුළුවන්. ඒ option එකක් තියෙනවා. ඒ වගේම වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. මොකද ඉස්සරහට ඔයාලට ලොකු ගමනක් තියෙවි. ලොකු steps තියන්න හිතන් ඉන්නවා. ඔයාගේ එහෙම නැත්නම් රෙස්පොන්ස් එහෙම නැත්නම් ඔයාගේ තියෙන ප්‍රතිචාරයේ මත තමයි ඉස්සරහා ගමන කොහොමද කියන දේ තීරණය වෙන්නේ. අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.